ඒ ආ උඹ නේද මගේ කෑල්ල ටෝක් කරේ? මම නෙවෙයි. නෑ නෑ නෑ, උඹ තමයි ටෝක් කරේ. දැන් උඹ ආයේ බයික් එකෙන් ක්ලාස් එක ගාවට. එකපාර කිව්වනේ මම නෙවෙයි. ලැජ්ජ නැද්ද යකෝ කොල්ලෝ ඉන්න කෙල්ලන් ටෝක් කරන්න? මේ කෑල්ලක්ද බං මේ පිරිමියෙක්ද උඹ? ගලවලා බලපන්. ඔව් හරි කෑල්ල උඩ ටෝක් කරන්න මම. නේ. ඒ දාන්න එපා බං. ඒ දැන් ඇති දැන් ඇති බං ගෙදර යනවා බං. ඔව් මේ බෑ බෑ බැනුම් අහන්න නේ අම්මත් බලන් ඉන්න බං. ඔව් හයෙන් පස්සේ ගෙදර එන්න කියලා තියෙන්නේ. බැනුම් අහන්නේ. මං යන්නම් ඈ. ඔව් බං. ඔව්. ඒ ඒ ඒ පොඩි එකා, මෙහෙ මෙහෙ. උඹ නේද අපේ පන්තියේ කොස්ස ගත්තේ? මම නෙවෙයි ගත්තේ. මේ බලපන්, ආ, කෝ බලන් මූණ. ආ මූ තමයි, හරි, මූ තමයි පොර. ආ කොස්ස දීපන්, කොස්ස. මොකද රණ්ඩු, මොකද රණ්ඩු කරන්නේ? මොකද පන්ති මොකද? 10 වසරට පන්ති නෑ, පන්ති නෑ. මෙතන රණ්ඩු කරන්නේ පොඩි කොල්ලෝ. ඒ ගැඩුවා ගැඩුවා. ගැඩුවට කමක් නෑ මල්ලි, වත්තේ පොල් හොරෙන් කටලා අහු වෙන්න එපා. ගැඩුවා. මොකද? දවස් දෙකක් දැක්කම හොරෙන් පොල් කඩනවා ඊළඟ පාර කියන්නේ. පොල් අපි නේ වගේ නෙමෙයි. මොකද්ද? තාත්තා යන්නකෝ. තාත්තා යන්නකෝ, නිමයි යන්න වැඩි. බාප්පා යන්න, නිමයි බාප්පේ. යන්න කිව්වම. මල්ලි ඔබ තාත්තට කතා කරපු විදියට මං කැමති නෑ. හරි. තාත්තා නේ උඹෙත් තාත්තා මගෙත් තාත්තා. හරි. හරි, මුන් හරි, ඔක්කොම හරි, තාත්තා නෙමෙයි, අවුලක් අපේ නෑ, අවුලක් නෑ, ෂේප් නේ. උඹ මේ දැනගනින් තාත්තට කතා කරන ඔක්කොටම කල්. යන්නකෝ. දැනකට ගිහිල්ලා ඉන්න දන්නේ නෑ. කාලා කන්නේ ඇත්ත. නෑ බං, උඹ බලපන්, උඹ කතා කරපන්. ආදරයට වයසට කියන්නේ. නෙමෙයි. ඒ, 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 මෙවර, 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 1000 දීපන් මෙන් ගත්ත 1000 දීපන්. මෙතන සල්ලි අරන් හිඟන්න යකෝ. කිව්වේ දවස් දෙකෙන් දෙන්නම් කියලා. 1000 දීපන් යකෝ. ආ ෂර්ට් උත් අරගෙන මගේ හරි, හරි, ඉතින් මං පඩි ගත්තම දෙන්නම්. මේ පාර තාම පඩි හම්බුන්නේ නෑ.